අපේ ළඟ හිටියා ගමේ පන්සල අපේ පන්සල අපේ කම රැක්කා අපේ දානෙදි අපේ මරණෙදි අපේ ළඟ හිටියා අපේ ගම්වල අපේ දරුවන් සසුන්ගත කරවා නිවන් පුරවැද නිවී සැනහෙන මාවතේ යවුවා ගමේ පන්සල අපේ පන්සල අපේ කම රැක්කා අපේ දානෙදි අපේ මරණෙදි අපේ ළඟ හිටියා Good evening everybody. I am Venerable Dhammajoti. According to the 100 Jataka program of Dharmavijaya Buddhist Viharaya, today I am going to chant CULLAHAMSA Jataka, another meaningful Jataka of the Jataka Pali. It is sponsored by Vilai Stavordnast, and also today English reader is Manuri Ranasinghe. She will read the English essence after my chanting. පින්වතුනි අද ජාතක දේශනාව සඳහා අපි තෝරගෙන තියෙන්නේ චුල්ලහංස කියන ජාතකය. මේ ජාතකය බොහොම ලස්සන ජාතක කතාවක්. ඒකේ කෙටි සාරාංශය මෙහෙමයි එන්නේ. බුදුහාමුදුරුවෝ ජේතවනාරාමේ ඉන්දියාවේ වැඩ ඉන්න කාලේ දේවදත්ත හාමුදුරුවෝ අපි අහලා තියෙනවා විවිධ අවස්ථාවලදී බුදුහාමුදුරුවන්ව විනාශ කරන්න විවිධ උපක්‍රම යෙදුවා කියලා. ඉතින් එක අවස්ථාවක තමයි නාලාගිරි කියන හස්ති රාජයාට රාකල පොවලා බුදුහාමුදුරුන් ඉස්සරහට එවනවා. මේ වෙලාවේදී ආනන්ද හාමුදුරුවෝ තමයි ඉදිරිපත් වෙලා ඒ හස්ති රාජයාව වළක්වන්න උත්සාහ කරන්නේ. ඉතින් කොහොම නමුත් බුදුහාමුදුරුවෝ මේක දැක්කහම බුදුහාමුදුරුවෝ ආනන්ද හාමුදුරන්ට කියනවා එකකින් ඉවත් වෙන්න කියලා එතනින්. මොකද හස්ති රාජයා බුදුහාමුදුරන්ගේ දෙසට ගමන් කරන්නේ රා බීලා. එතකොට නිතතින්ම ඒකෙන් අවඩක්ම තමයි වෙන්නේ. ඉතින් ආනන්ද හාමුදුරුවෝ ඒක පිළිගන්නේ නැහැ, අයින් වෙන්නේ නැහැ. තුන් සැරයක්ම කියනවා. ඉතින් ආනන්ද හාමුදුරුවෝ බුදුහාමුදුරුවෝ වෙනුවෙන් ඉදිරිපත් වෙනවා. පස්සේ බුදුහාමුදුරුවෝ උන්වහන්සේගේ තියෙන අධිමානුෂික බලයෙන් ආනන්ද හාමුදුරුවෝ එතනින් ඉවත් කරනවා. ඉතින් කොහොම නමුත් බුදුහාමුදුරුවෝ දවසක් විහාරේ වැඩ ඉන්නකොට වික්ෂුන් වහන්සේලා මේ පිළිබඳව සාකච්ඡා වෙනවා. ආනන්ද හාමුදුරුවෝ බුදුහාමුදුරුවෝ වෙනුවෙන් ජීවිත පරිත්‍යාගය කරන්න උත්සාහ කරා. අතා නාලාගිරියේ හස්ති රාජයා බුදුහාමුදුරන්ගේ දෙසට එනකොට ආනන්ද හාමුදුරුවෝ තමයි බුදුහාමුදුරුවෝ වෙනුවෙන් ඉදිරිපත් උනේ ජීවිතේ පූජා කරන්න. ඉතින් මේ ආනන්ද හාමුදුරුවෝ පිළිබඳව බොහොම කීර්ති ഘോഷාවෙන් වික්ෂුන් වහන්සේලා ධම්සභා මණ්ඩපයේ සාකච්ඡා කරගෙන ඉන්නකොට බුදුහාමුදුරුවන්ට වඩිනවා. එතෙන්දී අහනවා බුදුහාමුදුරුවෝ වහන්සේලා මොනවද සාකච්ඡා කරේ කියලා බුදුහාමුදුරුවෝ ඒ විලාසෙදි පැහැදිලි කරනවා ආනන්ද හාමුදුරුවෝ අද විතරක් නෙවෙයි අතීතයේදීත් මං වෙනුවෙන් ඉදිරිපත් වෙලා ජීවිත දාණය දෙන්න සූදානම් වෙච්ච අවස්ථාවක් තියෙනවා කියලා ඒ චුල්ලහංස ජාතක දේශනාව දේශනා කරනවා. ඉතින් එහිදී සිද්ධ වෙන්නේ බෝසතාණන් වහන්සේ හංස නායකයෙක්ව ඉපදිලා දවසක් මෙහෙම සැරිසරනකොට කෑම ගොදුරු හොයාගෙන යනකොට එක උගුලක පැටලෙනවා, මන්දකට අහු වෙනවා. ඉතින් ඒ වෙලාවේදී ඔහු බෝසතාණන් වහන්සේ හැටියටත්
ඒ වගේම හංස නායකයා හැටියටත් කණ්ඩායමේ සද්දයක් කරන්නේ නැතුව අනිත් අයට කෑම කන්න අවස්ථාව හදලා දෙනවා. කෑම කාලේ ඉවර වුණාම මොකද කරන්නේ? මේ හංසයා සද්ද කරනවා ඔහු මේ උගලක පැටලුණු බව අනිත් හංසයන්ට දන්වන්න. ඒ වෙලාවේදී අනිත් හංසයෝ ඔක්කොම මේ තමන්ගේ නායකයව දාලා පලා යනවා. ඒ වෙලාවේදී හංස සේනාධිපති කෙනෙක් මේ හංස නායකයා වෙනුවෙන් ඉදිරිපත් වෙනවා. ඇවිල්ලා බලනකොට හංස නායකයා මේ උගලක අහුවෙලා. ඉතින් අර ගලවන්න හදනකොට ඒකේ ක්‍රමේ තමයි ගලවන්න හදන්න ඒ උගුල තවත් තද වෙනවා. ඉතින් මේ හංස නායකයේ කකුල අහුවෙලා දැන් ගලව ගන්න බැරි තැනටම හිර වෙලා. ඒ වෙලාවේදී හංස සේනාධිපතියා නායකයා වෙනුවෙන් ඉදිරිපත් වෙලා දැන් මේ මස් වැද්දා එනවා හංසයාව උගුලෙන් අල්ලගන්න. ඒ වෙලාවේදී දකින්නවා තව හංසෙක් පැත්තකට වෙලා ඉන්නවා. ඒ වෙලාවේදී කතා කරලා බැලුවාම ඒ හංස සේනාධිපතියා තමන්ගේ නායකයා වෙනුවෙන් ඉදිරිපත් වෙන්න සූදානම්. ඔහු වෙනුවෙන් තමයි මේ ඉන්නේ. ඉතින් මේ කාරණේ දැක්කහම ඒ මස් වැද්දට උනත් ලොකු අනුකම්පාවක් ඇති වෙලා කොහොම නමුත් මේ දෙදෙනාටම අභය දාණය දෙනවා. ඉතින් බුදුහාමුදුරු පැහැදිලි කරනවා එදාත් මේ හංස සේනාධිපතිය වෙලා හිටියේ ආනන්ද හාමුදුරුව. මම හංස නායකයව මේ විදිහට මද්දකට උගුලකට අහු වෙනකොට ආනන්ද හාමුදුරුව එදාත් හංස සේනාධිපතියෙක්ව මගේ මං වෙනුවෙන් ජීවිත පරිත්‍යාග කරන්න මං වෙනුවෙන් ජීවිත පූජා කරන්න සූදානම් වෙලා හිටියයි කියලා මේ චුල්ලහංස ජාතක දේශනාව දේශනා කරනවා. ඉතින් එහෙමනම් අපි බලාපොරොත්තු වෙනවා අද ඒ ජාතක දේශනාව දේශනා කරන්න හැමදෙනාම බොහොම ශ්‍රද්ධාවෙන් ජාතක ශ්‍රවණය කරන හැටියට කරුණාවෙන් මතක් කරනවා. නමෝ තස් භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස තවද ජාති කාන්තාරාදීන් සංගයං තරණය කොට නිර්වාණ ශේම භූමියට පමුණුවනයෙන් සාස්ෘනම් මෝතිලෝ ගුරු බුදුරජාණන් වහන්සේ ජේතවනාරාමයෙහි වැඩවසන ආයුස්මත් වූ අනද මාතෙරුන් වහන්සේ විසින් සර්වඥයන් වහන්සේ උදෙසා කරන ලද ජීවිත පරිත්‍යාගය අරභයා මේ චුල්ලහංස ජාතක ධර්ම දේශනාව වදාළසේක. එසමයේ සර්වඥයන් වහන්සේ දම් සභා මණ්ඩපයෙහි රැඳූ භික්ෂු ආනන්ද ඉන්ද්‍රවිරයන්ගේ ගුණ කතනය කෙරෙහි මා විසින් එතනට යා යුතුයයි සිතා වදාරා රත්ගල් ගුහාවකින් නිග්නුණු කේසර සිංහරාජයකු පරිද්දෙන් ගඳ කිලියෙන් නිග්මතුන් තරා ගමනින් එක්තරා ගමනකින් දම් සභා මණ්ඩපයට වැඩ පනවන ලද බුද්ධාසන මස්තකයෙහි යුගදුරු මුදුනෙහි දිනියෙන්නා වූ හිරු මඩලක් පරිද්දෙන් සවනක් ඝන බුදු රැස් විදුවමින් වැඩහිඳ මහණෙනි මා එන්නාට පූර්ව භාගයෙහි කිනම් කතාවකින් යුක්තව උනුදැයි විචාරා වදාරා භාග්‍යවතුන් වහන්සේ අනික් කතාවකින් යුක්තව උනුමෝනහම්ම ආනන්ද ඉන්ද්‍රවිරයන් විසින්
බුදුන් උදෙසා කරන ලද ජීවිත පරිත්‍යාගය ප්‍රශංසා කරමින් උනුම් හයි දැන්නෝ සඳ මහණෙනි මේ ආනන්ද ඉන්ද්‍ර විරයෝ දැන් මතුමා නිසා ජීවිත පරිත්‍යාග කළා වූ නොවේති. යට ගිය දවස තිරිසන් යෝනියෙන් උපන්නාහුත් මා නිසා ජීවිත පරිත්‍යාග කළෝ වේදැයි වදාරා. ඒ භික්ෂූන් වහන්සේ විසින් ආරාධිත වූ සර්වඥයන් වහන්සේ හිම ගර්භයක් බලා චන්ද්‍ර බිම්බයක් මෑත් කොට දක්වන්නාක් මෙන් ඉකුත් වත් දක්වා වදාළසේක. යට ගිය දවස මහිසනං රට සකුලනං නුවර සකුලනං රජ්ජුරු කෙනෙක් දානාර්ථ ප්‍රිය වචන සමානාත්මතා යන සතර සංග්‍රහ වන්දුවෙන් ජනරංජනය කෙරෙමින් රාජ්‍ය කරන්නා වූයන් සමයෙහි පුරන ලද බෝධි සම්භාර ඇති අපමා බෝසතාණෝ ධෘතරාෂ්ට හංස රාජන් කුලයෙහි උපන්නාහ. එකල එනුවරට නුදුරුවෝ වැදි ගමෙක්හි එක්තරා වැදි පුත්‍රයෙක් මල අටවා පක්ෂීන් බදා නුවරට ගෙන ගොස් විකුරමින් ජීවිකාව කරන්නේ. නුවරට නුදුරු දෙනෙක් වටින් 12 යොද්දක් පමණ ඇති සීතලා මල ජල භරිත පන්සියුමෙන් සැදුන හංස චක්‍රවාකසාර සකාරන්දවාදී වූ නොයෙක් පක්ෂි සමූහයාට වාසස්ථාන වූ මානස නම් විලෙක් ඇත්තේය. ඒ බිල්හියේ වැදි පුත්‍ර දෙම සාමාන්‍යයෙන් පක්ෂීන්ට මලට විය කල ඒ ධෘතරාෂ්ට නම් හංස රජ්ජුරුවෝ සුමුඛනං සෙන විරත් රජුන් ප්‍රධාන වූ සයානුදාසක් හංස ශ්‍රෝණීන් පිසින් පිරිවරණ ලඟුව චිත්‍රකූට පර්වතයෙහි සංගල් ගුහාවෙක වසන්නා වූ ඉංගිනියෙක් දවසක් හංස සමූහයෙන් හංසයෝ කීප දෙනෙක් ගෝචර ගානය පිණිස එතන විදිනා වූ ගොදුරු ඇනියේ මානස නම් මිලට පැමිණ සින්නෝ පරිද්දෙන් ගොදුරු අනුභව කොට පිරුණාවෝ චින්ද්‍රකූට පර්වතයට ගොස් ධෘතරාෂ්ට හංස රජ්ජුරුවන් දැක දේවයන් වහන්ස මනුෂ්‍ය පතයේ අනේකම් ප්‍රකාර වූ ගොදුරු ඇති මානස නම් විලෙක් ඇත්තේ. ගොදුරු අනුභව කරන්ට යම් හයි කීහ. එබන්දසා බෝධිසත්වයෝ එම්වාහන්සයනි මනුෂ්‍ය පතය නම් ඉතා භය සහිතය සැක කටයුතුයේ නොකැමැත්තේ අයි වලකාත් නැවත නැවතත් කියන ලඳුයිදින් තොප හැමට අභිප්‍රාය වී නම් යම් හයි ගිවිස පිරිවර හා සමග එවිලට ආකාසයෙන් බස්නා වූ පය මලෙහිම එලාගෙන බටුවාහුය කල බෝධිසත්වයන්ගේ පය
යපටකින් මසූ කලක් පරින්දෙන් අසිර ගියේය ඉංවිඳි මල කඩා ගනිමි සිතා ඇදී ඇදීසේ පළමු කොට කකුලේ සම් කැඩී ගියේය දෙවැනිව මත් කැඩී තුන්වැනිව ඇට කැඩී ඇටයෙහි ඇසිර සිටලේ වැහින්ද පටන්ගෙන බලවත් වූ දුක්ඛ වේදනා පැවැත්ජේය එකල බෝධිසත්වයෝ ඉදින් මම බැගෑපත්වදීම් නං මාගේ බන්දු භයපත්ව ගොදුරු නොකා දුකින් පැලියන්නා වූ දුර්වලව සමුද්‍රයෙහි වැටි යන්නාහයි බන්දුන් කෙරෙහි කරුණාවෙන් දුක්ඛයෙන් වේදනාව ඉවසාහන්ස සමූහයා කැමති පරිද්දෙන් කාපී කෙලින්ට පටන්ගත් කල්හි බෝධිසත්වයෝ බණ්ඩරාවයෙන් මහාටින් හැඩුවෝයි අසාහන්ස සමූහයෝ මරණ බයින් රැතිගෙන තුන්මුලක්ව බෙදී චිත්‍රකූට පර්වතයට ගියාහුයි විසේගේ හංසයන් නික්මුණු කල්හි සුමුඛ නම් හංස සේනාධිපති කිමෙක් දෝයි මේ භය හංස රජුරුවන්ට පැමිණියේ වනයි පරීක්ෂා කෙරෙමි වේගයෙන් ගොස් පළමුවෙන් යන්නා වූ හංස සමූහයන් අතුරෙහිද මන්දියේ යන්නා වූ හංස සමූහයා මුළුල්ලෙහිද මඩ පන්සේ නික්මුණා වූ හංස සමූහයා මුළුල්ලෙහිත් බෝධිසත්වයන් නොදැක ඒකාන්තයෙන් මේ භය හංස රජුරුවන්ට පැමිණියේ වනයි ශෝකයෙන් පීඩිතව නැවත ආපස්සේ විලට ගෙන්නාහු පය බරදී ගොස් ලෙහින් වැකී ගියා වූ සිරුරු ඇතිව දුක්ඛයෙන් පීඩිතව මඩ මන්දේ වැදහොත් මහ බෝධිසත්වයන් දුරදීම දැක මහරජ බය නොගත මැනව මම මාගේ ජීවිතයදී පියා නමුත් නුඹ වහන්සේ මලින් ගලවාලමී අස්වා ගියමින් සමීපයට බැස මඩ මත්තේ වැඩවුන්හ එකල සෙනවිරත් රජුගේ සිත් පරීක්ෂා කරන්නා වූ මහ බෝධිසත්වයෝ සුමුඛ නම් සෙනවිරදිනී මාගේ බන්දු මේ 90,000ක් පමණ හංසයෝ මා පාස බන්ධනයට අසුව මේ සාදුකක් විඳිමින් සිටියදී කින්ද කුමක්දයි බය බසක් විචරකුත් නොකියා අභිප්‍රායානුකූල වූ පරිද්දෙන් නික්මුණාහ පාස බැඳුනා වූ මා කිසි උපායකින් ගලවා ගන්නෝ නැතිව එසේ හේයින් කිසි සැපයක් නොකොට තොපිත් නොරදා පලායවයි කිය එකල්හි හංස සේනාධිපති දේවයන් වහන්ස නුඹ වහන්සේ හැර මෙතනින් මම ගියෙම් නමුත් නොගියෙම් නමුත් මියන්නෙම් වෙමි සුවපත් වූ නුඹ වහන්සේට සේවය කොට දුකට පැමිණි වේලෙයි ඇර පියා ඒකාන්තයෙන් නොයමි
නුඹ වහන්සේ මරණ පාසයෙන් බැඳුණු සේක මම ස්නේහ පාසයෙන් බැඳී ගියෙමිය එහෙයින් මියතත් එක්වමය ගැලවී යතත් නුඹ වහන්සේ හා එක්ව යෙමිය ඉඳින් නැරපියා ගොස් මාගේ ජීවත් වීමට නුඹ වහන්සේ හා එක්ව රඳා මිය යාම උතුම් වන්නේය හංස රජුරුවන් වහන්ස මෙබඳු දුකකට පැමිණි නුඹ වහන්සේ ඇරපියා යාම අප වැන්න උන්ට තරම් නොවෙයි හේයින් නුඹ වහන්සේට යමක් පැමිණියේ වේනං මමන්නේ විඳිනා කැමැන්දෙමි යනාදී තමන්ගේ දෘඩමිත්‍රත්වය බෝධිසත්වයන්ට ප්‍රකාශ කොට කිවූය එකල බෝධිසත්වයෝ එම්බා සුමුඛයෙනි තොප එලෙස කියන්ට කාරණාකින්ද මම මලින් බැඳී සතුරන් අතට පැමිණියාහට මුණු තැන්ගෙට පැමිණීම විනාන් සරණෙක් කොයින්ද එබඳු මරණ දුක්ඛයෙන් සතුරන් අතින් ගැලවී සිටියා වූ විශිෂ්ඨ වූ නුවණ ඇති තොපට කුමකයි රැස්නේද තවද සුමුඛයනි අපගේ ඥාති වර්ගයාටද ඇසුරු කළ අවශේෂ පක්ෂීන්ටත් කවර වැඩෙක් කවර ප්‍රතිස්ථාවෙක් දක්නෙහිද තවද රන්වන් වූ උභය පක්ෂයක් ඇති සුමුඛයෙනි මලෙහි බැඳී ජීවිතක්ෂයට පැමිණෙන්ට සිටිමා නිසා තොපගේ ජීවිතය පරිත්‍යාග කිරීම අඳුරු ගෙයෙක්හිය අන්දයක් වූ කළ දෙයක් මෙන් කවර අර්ථ සිද්ධියක් දැක මරණ කැමැත්තෙහිදැයි කීහ එකල හංස සේනාපති මහා බෝධිසත්වයන්ට පක්ෂි රාජයාණන් වහන්ස සත්පුරුෂ ධර්මයෙහි ප්‍රයෝජන කුමක් නිසා නොසලකන සේංග උදන ලද්දා වූ ගුණ ධර්මය සත්වයන්ට ලෞකික ලෝකෝත්තර වූ අභිවෘද්ධිය දෙන්නේය මා විසින් පුදන ලද ගුණ ධර්මයෙන් මෙලෝ පරලෝ දෙකින් අටවන වැඩ නුඹ වහන්සේ කෙරෙහි ස්නේහ පක්ෂපාතයක්ද දක්නෙම් ජීවිත විනාශයෙහි සැකයක් නැත්තෙමි කීහ එයසා මහා බෝධිසත්වයෝ එම්බා සුමුඛයෙනි යම් මිත්‍රයෙක් තමාගේ මිත්‍රයාට දුකක් පැමිණි කල්හි එදුකෙන් යත් නොහැර එක්ව විඳුනේ වීනම් මෙසේ කිරීම ඒකාන්තයෙන් බුද්ධ බෝධිසත්වාදී උත්තමයන්ගේ ස්වභාව ගුණයක තොප විසින් උත්තමයන් ගුණ ධර්මයන් පුරන ලද මා කෙරේ ස්නේහ ඇති නියාව විශේෂයෙන් දනිමිය මේ මලෙබු ඇති මට කැමැත්තක් කෙරේවයි තොප විසින් කී බසමා නිසා ජීවිතය දුන්
නියාවම ඉතිකින් නික්ම වේ අනුදත් වේලෙහි බවන් නොරදා නික්මෙව තවද මෙබඳු දුක්ඛයකට පැමිණියෙයින් මාගේ බන්ධු වර්ගයේ යන්තන්තයම් අඩුයෙක් පෙන්වූයේ වීනම් ප්‍රඥා ගුණ ඇති තොපගේ සමවාසයෙන් කිසි අඩුවෙක් උන්ට නොපෙනෙන්නේය. එහෙයින් මෙතනින් වහා නික්මෙවයි කී සඳ නුඹ වහන්සේර මම නොයමි යනාදී උත්තර ප්‍රත්‍යුත්තර වශයෙන් ඒ උත්තමයන් දෙදෙන කතා කෙරෙමින් සිටියදී මෘත්‍යුමාරයා පරිද්දෙන් අධිපුත්‍රයා වුන්නේ හංසයන්ට පෙනුනේය. බොහෝ කාලයක් ඔවුනුන් කෙරෙහි විශ්වාසීව පංසි රාජයෝ දෙදෙන මුගුරක් ඔසවාගෙන වාත වේගයෙන් දිවන්නා වූ සතුරා දැක උන්තෙනින් නො ඉගිලීම මුවෙන් නොබැන උන්හ. එකල්හි වැදි පුත්‍රයා මහත් වේගයෙන් පක්ෂි රාජයා කරා දුවන්නේ දුරදීම දෙන්නෙකු එකතැන් දැක ඉගිල පලා එන්දෝ යන සැකයෙන් සෙමින් සිට සමීපස්ථව මලෙහි බැඳී උදකලාව නැගී යානොහි උන්නා වූ ඔහු කෙරෙහි ස්නේහ පාසයෙන් බැඳී ඇරපියා යානොදී බල බලා ඉඳින්නා වූද පක්ෂි රාජයානං දැක සුමුඛයන්ට ආමන්ත්‍රණය කොටමු අනායි මලෙහි බැඳුණු හේයින් නොගියේය. තොපට සතුරු මා එන නියාව දැක දැක තොප නොගොස් නිදිනට කාරණා කිංග මේ තොපට කුමක් වේද සිසුපක් සිහින් එක්ව පලායාදී උදකලාව තොපි උන්නේ කුමක් නිසාදැයි විචාලේය. එබත් අසා සුමුඛ සේනාපති වෙම්බල ප්‍රාණඝාත කොට ජීවත් වන්නා වූ වැදි පුත්‍රයාණෙනි මුන්වහන්සේ මට රජසේක ජීවිත සමාන වූ මිත්‍රයක ඒ කාරණයෙන් මාගේ ජීවිතාන්තය දක්වා නර නොයමි කීවාහුය. එබත් අසා වැදි මුන් තොපට රජ්ජුරුවනයි කියව රජ්ජුරුවෝ නංගිරියාකාරිය ඥානයෙන් යුක්තය පරීක්ෂාකාරිය මෙලෙස නුවණැත්තා වූ තොපගේ මේ රජ්ජුරුවෝ කවර කාරණයක් නිසා අටවන ලද්දා වූ මල නුදුටුවාහුද යසසින් නුවණින් වැඩි සිටියවුන් විසින් තමන්ට පැමිණෙන්නා වූ ආපදාව පරීක්ෂා කටයුතු නොවේද එසේ වූ තෙනත්තන් බැඳෙන්ට හේතු කවරේදැයි විචාලේය. එකල වැදි පුත්‍රයාගේ බස්නසා සුමුඛනං හංස සේනාධිපති ලෙම්බා පුරුෂය සත්වයන්ට විනාශ කාලය පැමිණ කල්හි තමන්ට උපද්‍රව පිණිස සරහා තබන ලද්දා වූ
දැල්මල ආදීන්ගේ සමීපයට පැමිණි කල්හි නොපෙනෙන්නේය. ඉදින් දුටත් කල්මම් ප්‍රත්‍යය ඒකාන්තයෙන් පැමිණ සිටි කල්හිය සොර මල කවුරුත් බැඳී යන්නේය යනාදීන් වැදි පුත්‍රයා සම්භාසනය කිරීමෙන් ඔහුගේ ලය මොලොක් කොටගෙන මහා බෝධිසත්වයන්ගේ ජීවිත දානය ඉල්වන්නාහු සබද තොපහා කරන ලද සම්භාසනය අප දෙදෙනාහට අභිවෘද්ධිකාරනාවේද චිත්‍රකූට පර්වතයට ගොස් අපගේ ඥාති සමූහයා සමග සතුටුව වාසය කරනු පිණිස අප දෙදෙනාගේ ජීවිත දානය දීපියා එව්දැයි විචාලාහ. ඒ අසා වැඩි පුත්‍ර තෙමහංස සේනාධිපතින්ගේ මధుර වූ ධර්මශ්‍රවණයෙහි බැඳී එම්බා හංසයානෙනි තොප මා බැඳුයේත් නැත්තේය තොපගේ වධයෙක් නොකැමැත්තෙමි. වහා මෙතනින් පලා ගොස් නිර්ව්‍යාධිව ජීවත්වව ගියේය අසා සුමුඛතෙම එම්බා වැදි පුත්‍රයෙනි මේ හංස රජ්ජුරුවන්ගේ හැර ජීවත් වන්නා වූ ජීවිකා සිල්ලකුත් නොකැමැත්තෙමි. ඉදින්නෙක් කෙනෙකුන්ගේ මන් පොහොනේ නම් මුන් වහන්සේ හැරපියා මාගේ මන් අනුභව කරව. ඉදින් එලෙස කැමැත්තානං මුන් වහන්සේ උසමාතින් වයසින් වර්ණයෙන් සමානයම්හ. තොපගේ ලාභයට අඩුවකුත් නැත්තේය. එසේ හෙයින් මා හැරගෙන හංස රජ්ජුරුවන් හැරපියව ඉදින් උන්වහන්සේ මලින් මුදවා මාත් පලා යෙදියන්නක් නොසිතා පළමු කොට මා බැඳගෙන පසුව මුන් වහන්සේ හැරපියා එලෙස කළානං තොපගේ ලාභයත් අඩුවෙක් නැත්තේය. මාගේ යාඥාවන් සමුර්ධ වන්නේය. ධෘතරාන්ත හංස රජ්ජුරුවන්හා මිත්‍ර සන්තව වාසය කරන ලද්දේ වෙයි යනාදීන් කරන ලද ධර්ම දේශනාව අසා ප්‍රසන්නව ගිතෙල් බහලන සියක් වර පොහොන ලද කපු පුළුන් පෙදක් පරින්දින් මොලොක් කරන ලද සිත් නැති වැදි පුත්‍රතෙම මහබෝධිසත්වයන් හංස සේනාපතින්ට තුස්නිදානයෙන් හරනා වූ එම්බා සුමුඛ සේනාපතිනි තොප විසින් මට කන්න ලව් ගියා හරන ලද්දා වූ මේ හංස රජ්ජුරුවන් දැක ඥාති මිත්‍ර බන්ධු පුත්‍ර දාරාදීන් සියලු හංස සමූහයෝ සතුටු වෙත්වායි තවද සුමුඛය මේ හංස රජ්ජුරුවන්ට යම්සේගේ කාත්මික වූ මිත්‍ර වීද මේ ලෝකයෙහි කිසි කෙනෙකුටත් නෙබඳු මිත්‍ර කෙනෙක් නැත්තාහ. එහින් තොපගේ
මිත්‍ර ධර්මය පරිපාලනය හේතු කොටගෙන සන්තුෂ්ට වූ මම තොපට සබඳ වූ හංස රංජුරුවන් හරිමි කැඳවාගෙන වහා ගොස් ඥාති සමූහයාගේ කඳුළු මුසුමුණු සතුටු කරවමින් පැළඹෙවයි යනාදීන් කියා පක්ෂි රාජයන්ගේ සිත් සනහවා සෙනෙහසින් මොළොක් වූ සිතින් බෝධිසත්වයන් කරා ගොස් බැඳුම් කපා වඩාගෙන සිඹ සනහා විනිත් ගොඩ නැගී මියර පිට සිනිදු මොළොක් ඊතන මත්තේ දුවා මල පුඩුව සෙමින් ගලවා වලදමා මහා බෝධිසත්වයන් කෙරෙහි බලවත් මෙත් සිත් පතුරුවා නෙළුම් පතකින් පැන්ගෙන වුත් බය සෝධා නැවත නැවත පිරිමැද්දේය එසඳ ඔහුගේ මෛත්‍රී බලයෙනුත් බෝධිසත්වයන්ගේ පාරමිතා භාග්‍යනුත් බය වනයෙන් නහරින් නාරමාංසහා සමින්හා ගැලපී පළමු පරිද්දෙන් ප්‍රකෘතිමත් නොයේ වියෙක් බිති සුමුඛනං හංස සේනාධිපති සුකිත මුදිත වගුන් බෝධිසත්වයන් දැක සංජාත වූ ප්‍රීත ප්‍රතිමෝන්දයෙන් ඇතිව වැදි පුත්‍රයා හට ස්තුති කරන්නාහු එම්බා වැදි පුත්‍රයාණෙනියම්සේ මම තොප විසින් මුදාහරණ ලද හංස රජ්ජුරුවන් වහන්සේ දැක සතුටු වීම්ද එපරිද්දෙන් තෙපිත් තොපගේ ඥාති වර්ගයා හා සමග සතුටුව වයි යනාදීන් කංකලු මధుර වචනයෙන් සතුටුව තෙපුල් බැන හංස රජ්ජුරුවන්ට අභිමුඛව මහරජ්ජුරුවන් වහන්ස මේ පුරුෂයා විසින් අපට බොහෝ උපකාර කරන ලද මේ වනාහි අපගේ යාඥාව නොවසා අප හැරගෙන ගොස් ක්‍රීඩාහංසයන් කොට යමෙකුට දීපු වේවි නම් බොහෝ සම්පත් ලැබෙන්නේය නොහොත් මරාපියා මත් විකුටත් බොහෝ සම්පත් ලැබෙන්නේය තමාගේ ලාභය නොසලකා අප කීවාම කළේය මොහුට මෙරට රජ්ජුරුවන් කරා කැඳවාගෙන ගොස් සුවපත් කරම් හයි දෙදෙන කතා කොට වැදි පුත්‍රයා හට ආමන්ත්‍රණය කොට සම්බන්ධතා මලඟට වූයේ කුමක් නිසාදයි විචාරා ධන සම්පාදනය කොට මාරගෙන පිණිසයි කී සඳ එසේ වීනං අප හැරගෙන ගොස් දේවයන් වහන්ස මුරුදරාන්දනං හංස රජ්ජුරුවෝය මුන් සුමුඛනං සේනාධිපතියයි රජ්ජුරුවන්ට දන්වාලව අප ඇමදක රජ්ජුරුවෝ තොපට බොහෝ සම්පත් දෙති වැදි පුත්‍රයා හට නියෝග කළාහ එයසා වැදි පුත්‍ර ස්වාමීනී රජ්ජුරුවන් දැකින් නොකැමැත්තෙමි රජ්ජුරුවෝ නං
සියන්තෝය වචනායුදයනු බවන්සේදා ක්‍රීඩාහන්සයන් කොට රැඳුනා නමුත් මරාමත් අනුභව කළාහු ඊට වඩාලාභයෙක් නැන්දේයෙහින් මා ධන නොකැමැත්තේය නුබවන්සේලා සැපසේ වැඩපුුව මැනවයිගිහගේ අසාසුමුඛයෝ සබද බය නොගනුව රුංස වූ කෘර වූ ක්‍රියා ඇතිලෙෙන් තෙත් වූවත් නැති තොප පවා මధుර වූ මාගේ ධර්ම කථනයෙන් මොඩොක් කොට පාපිටගෙලා වසඟ කළෙමි රජදරුවෝ නං මහපින් මහනුවනැන්දාහ සුභාසිත දුර්භාසිත වචනයෙන් දන්නාහුයතෙපි අනිකක් නොසිතා බහ අපගෙන ගොස් රංජුරුවන්ට දක්වාල වයිනියෝග කළාහ එසඳ වැඩි පුත්‍ර එසේ වී නං යහපතක් නපුරක් වී නමුත් මට නොකිපුව මැනවයි හංස රංජුරුවන් හා සුමුඛයන් කඳක ඉඳවාගෙන ගොස් රංජුරුවන් දක්වා දේවයන් වහන්ස මුහයනු දහසක් හංස සේනාව පිරිවර කොට ඇති ධෘතරාංගනං හංස රංජුරුවෝය මුන්ගේ සුමුඛනං සෙනවිරන්දුය නුබවහන්සේ වැඳ දක්වනු පිණිස බදාගෙන ආමි රංජුරුවන්ට දැන්විය අසාරංජුරුවෝ අතිසයින් ආශ්චර්යට පැමිණ එම්බල වැදි පුන්දය මහත් වූ ආශ්චර්යෙහි පිහිටි මේ හංස රංජුරුවන් හා සෙනවිරඳුන් තොප අපට කවර උපදෙසකින් පැමිණියාහුදැයි විචාලාහ එලෙස බෝධිසත්වයන්ගේ කල්හි රංජුරුවන් යහපත නිග්මුණ මැනවයි අවසර දුන්හ එකල්හි මහා බෝධිසත්වයෝ රංජුරුවන්ට ප්‍රාණඝාතාදී වූ පංච දුස්සීල කර්ම දුගතියට පමුණු වන්නේය යනාදීන් එහි ආදීනව හා ප්‍රාණඝාතාදීන් වැළකීමාදී වූ පංචශීලයාගේ ඉස්ථ ඵලය ප්‍රකාශ කොට කියා මහරජ සිල්ලාරක්දා කරවද හැමින් රාජ්‍ය කොට සතර සංග්‍රහවස්තුවෙන් ජනරංජනය කරවයි අවවාද කොට ඉක්බිති දෙවැනි දවස් අරුණ නැගෙන වේලෙහිමියා විලඳ සක්කරා පැන් අනුභව කොට රංජුරුවන් හා බිසවුන් විසින් රන්තෙල් වැට දෙකක් ඉඳුවාගෙන සුවඳින් මලින් පූජා කොට නික්මෙන්නේ ආපතැයි අවසර දුන් කල්හි රංජුරුවන් පැදකුණු කොට සීමෙඳුරු කවුළුවෙන් පිටත්ව මහත් ගමන් වේග ඇතිහෙයින් චිත්‍රකූට පර්වතයට ගොසින් බන්ධුන් දුටහ එකල්හි නිදුක් නිරෝගීව සැපසේ අවුත් පැමිණි හංස රංජුරුවන් හා
සුමුඛයන් දැක ප්‍රීතියෙන් පිනාගියාහු ලබන ලද පිහිට ඇති හංස සමූහයෝ සන්තෝෂරාවයෙන් මන්ත්‍රකේ ගාවනි පවත්වා ඉක්බිති හංසයෝ ස්වාමීනී සතුරන් අතින් කෙසේ ගැලවී ගියසේක්දයි විචාලේය ඒ අසා මහබෝධි සත්වයෝ සුමුඛයන් නිසා ගැලවී ගියමි යනාදීන් බැඳුණු වේලෙහි පටන් රජ්ජුරුවන්ගෙන් අවසරගෙන එන වෙලාව පටන් මේ දෙයතුරෙහි පැවති යම් කාරියෙක් ඇත්නම් සියල්ලම වෙන වෙනම කීහ අසා සතුටු හංස සමූහයා සුමුඛනං සේනාපති වූද අපගේ රජ්ජුරුවන් වහන්සේද වැඩි පුත්‍රයාදැයි යනමිය හැම දෙනාම සුවපත්ව නිකුන්ව නිරෝගීව බොහෝ කාලයක් පවතිනවායි ස්තුති කළාහයි යනාදීන් බුදුරජාණන් වහන්සේ මේ ජාතක ධර්ම දේශනාවගෙන හැර දක්වා මහණෙනි මේ ලෝකයෙහි යම් කෙනෙක් මිත්‍ර ධර්මය අඛණ්ඩව කොට රකින්ද ඔවුන්ට සියලු අභිමතාර්ථය මේ හංස රජ්ජුරුවන්ගේ අභිමතාර්ථය සිද්ධ වූවාක් මෙන් සමුර්ධ වන්නේ යයි යනාදීන් අනද මහතෙරුන් වහන්සේගේ ජීවිත පරිත්‍යාගය නිසා කතා ඉපද වූ භික්ෂුන් වහන්සේ ඇතුළු සිව්වනක් පල්සදට මේ චුල්ලහංස ජාතක ධර්ම දේශනාව වදාරා මහණෙනි ආනන්දයෝ පෙරත් මා නිසා ජීවිත පරිත්‍යාග කළෝ වේදයි වදාරා පූර්වාපර සන්ධි ගලපා මේ චුල්ලහංස ජාතකය නිමවා වදාළසේක සමයෙහි වැඩි පුත්‍රයාණන් චන්න ඉන්ද්‍රවිරයෝය එකල රජ්ජුරුවෝ නං සාරිපුත්‍ර ඉන්ද්‍රවිරයෝය තිරිසන්න සිට ජීවිත පරිත්‍යාග කළ සුමුඛනං හංසයානෝ නං මේ ආනන්ද ඉන්ද්‍රවිරයෝය සමයෙහි 90,000ක් හංසයෝ නම් දැන් මේ බුදු පිරිසය මරන්ට බදාගත් වැන්දාගතුළු සියලු සත්වයා හට මෙලෝ පරලෝ දෙකින් වැඩ කළ හංස රජ්ජුරුවෝ නම් තිලෝ ගුරු සම්්‍යක් සම්බුදු රජ වූ මම්ම වේදයි තමන් වහන්සේ දක්වා වදාළසේක. This was a story told by Master while dwelling in the bamboo grove as to how the Venerable Ananda renounced his life. Devadatta climbed to the top of the mountain and hurled a mighty stone as if shot from a catapult, thinking, "With this stone, if I slay the ascetic Gautama." But two mountain peaks meeting together intercepted the stone, and a splinter from it flew up and struck the blessed one on the foot and drew blood, and severe pain set in. Jivaka, cutting open the Tagatana's foot with a knife, let out the bad blood and removed the proud flesh, and
announcing the wound with the medicine healed it. So on seeing him healed, Devadatta thought, Verily, no mortal beholding the excellent beauty of Gautama's person dare approach him. But the king's elephant, Nalagiri, is a fierce and savage animal and knows nothing of the virtues of the Buddha, the law, and the assembly. He will bring about the destruction of the Aztec. So he went and told the matter to the king, who agreed to let Devadatta use the elephant. Sir, tomorrow um, you are to make Nagaris mad with drink, and at break of day to let him loose in the street where the Aztec Gautama walks. The king had a drum beaten throughout the city and proclaimed, Tomorrow Nalagiri will be maddened with a strong drink and let loose in the city. The men of the city are to do all that they have to do in the early morning, and after that, no one is to venture out into the street. Devadatta came down from the palace and went to the elephant stall and bribed the keepers, said, If you are eager for honor, early tomorrow morning give Nalagiri 16 parts of fiery liquor, and at the time when the Aztec Gautama comes that way, wound the elephant with spiked goads and drive him to the direction of the street where is Gautama is will walk. They readily agreed to do so. This rumor went throughout the whole city. The lay disciplines attached to the Buddha, the law, and the Sangha warned the master, saying, Holy Sir, Devadatta has been close with the king, and tomorrow he will have Nalagiri let loose in the street where you walk. Do not go into the city tomorrow for alms, but remain here. We will provide food in the monastery for the Sangha with Buddha at their head. The master, without directly saying, I will not enter the city tomorrow for alms, answered and said, Tomorrow I will work a miracle, tame Nalagiri, and crush the heretic. Then, without going my round for alms in the Gaha, I will leave the city, attended by the company of brethren, and go straight to the bamboo grove. In this way did the master grant their request, and on learning that the Tathagata had exceeded their wishes, they set out from the city carrying bowls of food and saying, We will distribute our gifts in the monastery itself. At daybreak, after attending to his bodily necessities, he asked Ananda and said, Ananda, today 8 of Brethren said that are in 18 monasteries that are round about Rajagat to accompany me into the city. The elder did so, and all the brethren assembled the bamboo grove. The master, attended by the great company of brethren, entered Rajagaha, while the elephant keepers proceeded according to their instructions, and there was a great gathering of people. The elephant, on seeing the blessed one approach him, terrified the people by demolishing the houses and raising his trunk. He crushed wagons into the powder, and with his ears tail erected with excitement, he ran like some towering mountain in the direction of the blessed one. On seeing the elephant, the brethren said, This Nalagiri, holy sir, a fierce and savage creature, the slayer of men, is coming along this road. Of a truth, he shows nothing of the merit Buddhas and the like. Let the blessed one, the auspicious one, withdraw. Fear not,
Breton, he said, I am able to overcome Nalagiri. Then the venerable Sariputta, pleased with the master said, Sariputta, the power of Buddha is one thing, that of disciples is another. And he rejected his offer, saying, You are to remain here. Then the Venerable Ananda, by reason of his strong affection of the master, was unable to occupy in this, and cried, Let the elephant kill me first. And he stood before the master, steady to sacrifice his life for the Talgata. So the master said to him, Go away, Ananda, do not stand in front of me. The elder said, Holy sir, this elephant is fierce and savage, a slayer of men, like the flame at the beginning of a cycle. Let him first slay me, and afterwards let him approach you. And through he was spoken to for the third time, the elder remained in the same spot and did not retire. Then the Blessed One, by the exercise of his supernatural power, made him fall back and placed him in the midst of the brethren. At this moment, a certain woman, catching sight of Nalagiri, was terrified with the fear of death, and as she fled, she dropped her child between the Talagata and the elephant and made her escape. The elephant, pursuing the woman, came to the child, who uttered a loud cry. A master thrilling with the charity that is expressly commanded, and uttering the honeyed accent of a voice like that Brahma, called to Nalagiri, saying, Ho Nalagiri, those that mattered to you with 16 pots of arag did not do this that you might attack someone else, but acted thus thinking you would attack me. Do not tire out your strength by rushing about aimlessly, but come hither. On hearing the voice of the Master, he opened his eyes and beheld the glorious form of Blessed One, and he became greatly agitated, and by the power of Buddha, the intoxicating effects of the strong drink passed off. Dropping his trunk and shaking his ears, he came and fell down at the feet of Tathagata. The master, addressing him, said, Nalagiri, you are a brute elephant. I am the Buddha elephant. Henceforth he is not fierce and savage nor the slayer of men, but cultivate thoughts of charity. So saying, he stretched forth his right hand and touched the elephant's forehead and taught the law to him. The whole body of the elephant consistently thrilled with joy. The people, on beholding this miracle, shouted and snapped their fingers. In their joy, they cast upon him all manner of ornaments and covered the whole body of the elephant. Then forth Nalagiri was known, um, Janapakala, keeper of treasure. Then forth he was quiet, tame, and harmed no man. The master, now that his desire was fulfilled, decided that the treasure should remain the property of those by whom it had been thrown upon the elephant, and thinking, Today I have wrought a miracle. It is not seemly that I should go my rounds for aims in the city, and surrounded by a band of brethren. He sailed forth from the city like vic- vic- victorious warrior chief, and went straight for the bamboo grove. That evening, as they sat filling the hall of truth, the brethren started a topic, saying, The Venerable Ananda achieved a marvelous thing in being ready to sacrifice his life for the sake of the Talagata. No, on seeing Nalagiri, thought he was thrice forbidden by the master to remain. He refused to go away. O sirs,
of the truth, the elder was the door of a marvelous deed. The master said, "No, not now only, but formerly too. Ananda, even when he was born in an animal form, renounced his life for my sake." And so saying, he told the story of the past. Once upon a time in the kingdom of Mahisaka, that time not far from the city, a certain fowler in the village of fowlers made his living by snaring birds and selling them in the city. Near that city was a lotus lake called Manusia, where there's lived flock of all manner of birds, and the fowler set his snares there freely. At this time, the king of the Danatata geese, with following of 96,000 geese, as his commander-in-chief was named Sumukha. Now one day a flock composed of some golden geese came to the lake Manusia, and after feeding their hearts' content in this abandoned feeding ground, they flew up and thus addressed the Dhanatata king. Sire, the lotus lake called Manusia is a rich feeding ground lying midst a haunt of men. There we will go to feed. He answered, "The haunts of men are dangerous. Do not seek to go there." And he declined to go, yet being persuaded, he said, "If it be your good pleasure, we will go." And with this following, he went to went to that lake. Alighting from the air, he set his foot in the noose. At the very moment he touched the ground, the noose seized his like an iron vice and caught and held him fast. Thinking to sever the snare, he tugged at it, and first the skin was broken, next the flesh was torn, and lastly the tendon, till the snare touched the bone, and blood flowed and severe pain set in. He thought, if I should utter a cry of capture, my kinsfolk would be alarmed, and without feeding would fly away famished, and through weakness they would fall into the water. So he bore with the pain, and then his kinsfolk had eaten their fill, and they were disporting themselves after the manner of geese. He uttered a loud cry of a captured bird. On hearing it, these geese were frightened with the fear of death and flew off. As soon as they were gone, Sumuka, the captain of the geese, thought, "Can it be that this means something terrible has happened to the great king? I will find out what it is." And flying full speed, and not seeing the great being among those retiring army of geese, he said, "Without all doubt something terrible has occurred." And he turned back and forth to great being caught in a snare, stained with blood and suffering great pain, lying on the muddy ground. And he aligned and sat on the ground, and trying to comfort the great being, he said, "Fear not, sir. I will release you from the snare at the sacrifice of my own life." Then, to test him, the great being spoke the first stanza: "All other birds, heedless of me, have fled in haste away. What friendship can I captive now? No, be off, make no delay." Here his captain moreover followed with the stanza: "Whether I go or stay with these, I still some day must die. I've courted three in weal in war, from thee I may not flew. I either then must die with thee, or live life forlorn. Far better were it be to die at once than live thy loss to mourn."
It is not right to leave thee, sir, in such sorry state. Nay, I am well content to share whatever may be thy fate. The two birds won over the fowler and told him to take them to the king, where they would get him riches. And so saying, the fowler, with kindness in his heart, drew nigh to the great being, and cutting his bond, took him up in his arms, and lifting him out of the water, laid him on the bank of the lake upon the fresh grass, and with great tenderness gently loosing the snare that bound his foot, threw it to the distance. Then, convincing a strong affection for the great being, with a heart full of love, he took some water and washed away the blood from his wound, and once and again whipped it. Through the power of his charity, the wound in the Bodhisattva's foot grew together, tendon uniting with tendon, flesh with flesh, fresh skin formed, and drawn grew over it. The Bodhisattva was just as if his foot has never been trapped, and sat rejoicing in his ordinary form. Then Sukha, beholding now happy the great being was, all owing to his action, in his gladness sang the praises of the fowler. The fowler said, let it not be your pleasure to see the king. Verily, kings are fickly minded. They would either keep you captive for their amusement, or would put you to death. Sumaka said, fear not, my friend. By my preaching of the law, I have softened the heart of fierce creature like you, and have brought you to my feet. A fowler whose hand is red with blood. Kings verily are full of goodness and wisdom, and are such as can discern between good and evil words. So make haste and bring into presence of your king. The fowler said, well, not be angry with me, as it is your good pleasure. I will take you to him. So he mounted the pair of birds on his pole, and went to the court, and introduced them to the king. And on being questioned by him, the fowler declared all the facts of the case. The master, to make the matter clear, said, thus did he, standing, the proclaim the virtues of Sumukha. Then the king Sukla offered to the goose king a costly throne, to the Sumukha's precious golden chair. And when they had taken their seats, he served them with parched corn, honey, molasses, and the like in golden vessels. And when they had finished their meal, with outstretched hands, he prayed the great being to preach a law, and took his seat upon golden chair. And at this request, the goose king held pleasant converse with him. The master, to make everything clear, said, and the king fixed his gaze upon the certain counselor, and when he asked, what is your pleasure, sir? He said, see that this fowler had his hair and beard trimmed, and that after being washed and annoyed at sumptuous array, and then bring him here. And when this was done, and the fowler was brought back, the king presented him with a village, producing annually 100,000 pieces of money, and moreover, house standing in a position abiding on two streets, and splendid chariot, a much store of yellow gold. The master, to make the matter clear, said, the king with riches manifold, the fowler amply blessed. And then in tones that charmed and ear, the rudely goose addressed. Then the great being instructed the king in the law, and hearing this exposition, he was glad at heart,
and being mindset to pay some mark of respect to the preacher of the law. He presented him with white umbrella and made over his kingdom to him and spoke these stanzas. Where I lawfully possess, where I duly claim, shall pass beneath your sway if where heart's desire will name. Wherever for alms or to joy is to use your own, to you I yield my gear and all, to you resign my throne. Then the great being returned the white umbrella which the king had given to him. And the king thought, I have heard the law preached by the goose king, but his sumuka was given highly praised by the fowler, as speaking words with sweet as honey. I shall have to hear him also preach the law. So holding converse with him, he spoke yet another stanza. If wise and learned Sumuka would speak of his free will, a word or two, my happiness then be greater still. Then Sumuka said, I could not in your presence with priority, my lord, as though I were some Naga prince, utter a single word. For this the chief of Rugigis and thou, almighty king, I may I on many grounds, many rightly claims the homage that I bring. I am mere underlying, my lord, may sacrally intervene when high debate is being held your majesties between. The king, hearing what he said, was glad at heart and said, The fowler praised you, and surely this cannot be of any other like you, so sweet a preacher of the law. When he had thus spoken, the king suffered them to depart, and the great being declared to the king the misery attending the five kinds of vice and the blessing that followed virtue, and exhorted him, saying, Keep the moral law and rule your kingdom righteously, and win the hearts of your people with the four modes of conciliation. The fourth with the set out of home. While thus escorting the king, these geese asked him, saying, How, sir, did you escape? The great being told them of his escape by the help of Sumuka and of the action of Sukula, king, and the fowler. On hearing this, the flock of geese in their joy sang their praises, saying, Long live Sumuka, captain of our host, and the Sukula king and the fowler. May they be happy and free from sorrow. The master, to make the matter clear, repeated final stanza. Thus all those hearts are full of love succeed in what they do, even as these geese back to their friends once more safety flew. The master here ended his story, saying, Brethren, not now only, but of old also Ananda for my sake renounced his life, and he identified the birth. At that time, Channa was the fowler, Surika the king, Ananda Sukama the followers, Buddha the 90,000 geese, and myself was the goose king. Today I chanted CULLAHAMSA Jataka. The sponsor was Vilay Stavorsnat, and the reader was Manure Ranasinghe. On behalf of our temple, I would like to thank for the sponsors for sponsoring today's program. By the power of all these merits, may all you be well and happy. Therwan Saranai. Good night. Ha.
ගමේ පන්සල අපේ පන්සල අපේ කමරැක්කා අපේ දානෙදි අපේ මරණෙදි අපේ ළඟ හිටියා ගමේ පන්සල අපේ පන්සල අපේ කමරැක්කා අපේ දානෙදි අපේ මරණෙදි අපේ ළඟ හිටියා අපේ ගම්වල අපේ දරු